ඉන්ස්ටග්‍රෑම් එකට ෆේස්බුක් එකට මේ ෆේස් ෆිල්ටර්ස් නැත්නම් AR ෆිල්ටර්ස් ඉෆෙක්ට්ස් හදන්න අපි පාවිච්චි කරන ඔෆිෂියල් සොෆ්ට්වෙයාර් එක තමයි මෙටාලාගේ ස්පාර්ක් ස්ටුඩියෝ කියන සොෆ්ට්වෙයාර් එක. ඉතින් අපි මේ සොෆ්ට්වෙයාර් එක තමයි මෙතෙන්දි පාවිච්චි කරන්නේ. අද මේ පළවෙනි වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ මේ සොෆ්ට්වෙයාර් එක ඉන්ස්ටෝල් කරගන්න විදිය සහ මේ මෙටා ස්පාර්ක් ස්ටුඩියෝ සොෆ්ට්වෙයාර් එකේ ඉන්ටර්ෆේස් එක මොන වගේද කියන එක ගැන. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙමු. අපි එතන එහාට බලමු කොහොමද මේක පාවිච්චි කරලා අපි එක එක ෆිල්ටර්ස් නැත්නම් ෆේස් ෆිල්ටර්ස් ඩෙවලොප් කරන්න කියන එක ගැන. හරි, අපි මුලින්ම බලමු කොහොමද මේ ස්පාර්ක් ස්ටුඩියෝ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරලා අපේ PC එකට නැත්නම් Mac එකට ඉන්ස්ටෝල් කරගන්න කියලා. මේ වැඩේ කරගන්න කලින් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා මෙටා account එකක්. ඉතින් ඔයාලා හැමෝටම මේ වෙනකොට මෙටා account එකක් ඇති, එහෙම නැති කෙනෙක් ඉන්නවනම් මෙටා account එකක් හදාගන්න. मेटा अकाउंट का हदा करते पसे वाला गूगल के लिए सर्च करना मैंने मे विधि डाउनलोड स्पार्क स्टूडियो के लिए मैं सर्च करा पास पलवी सर्च रिजल्ट वाला स्पार्क स्टूडियो सॉफ्टवेयर का डाउनलोड कर मैं सॉफ्टवेयर का डाउनलोड कर पसे मैं इंस्टॉल कर मम्मी की इंस्टॉलेशन प्रोसेस सरल पड़ने सर कोमारी वाला मैं इंस्टॉल कर पसे वाला ओपन करा पलवी वत्ता वाला सिद्धमेनवा वाला मेटा अकाउंट का हदन पावित कर क्रेडेंशियल्स पावित कर ला मैं सॉफ्टवेयर का लॉगिन एक पलिन वाता विर करना आय दिगम करना आवश्यकता व्यक्त है मे विधि अभी हदला सॉफ्टवेयर का ओपन कर पे मुलिम अपने अत्र सॉफ्टवेयर का मैं ओपन होने सॉफ्टवेयर के मैंने मेवा बैक स्टेज विंडो का तम ओपन होने मैं पुल अपने प्रोजेक्ट का क्रिएट कर प्रोजेक्ट का क्रिएट कर पे तम अभी सॉफ्टवेयर का नेता स्पार्क स्टूडियो सॉफ्टवेयर का डायरेक्ट इतनी मिथन दी मुलिम सिलेक्ट मिथन तीन मैंने में क्रिएट न्यू की टैब इट मत लर्न टैब रीसेंट प्रोजेक्ट्स मैंने मे वे दीवल की अभी मे वगैन कथा करना है क्रिएट न्यू टैब सिलेक्ट अब दुकान पे पुलवा प्रोजेक्ट का क्रिएट करना पे आवश्यकता अनु इतनी मिथन मूल्य में ब्लैंक प्रोजेक्ट का एंटी प्रोजेक्ट का मिथन क्रिएट करना पुलवा इट मतलब तीन शेयरिंग इफेक्ट पास वीडियो कॉलिंग मैंने मे वे दीवल की तीन अभी मैं इकट्ड की एक्सपीरियंस का कीला इतनी अब मे वगैन पास कथा करना मैं तीन एक्सपीरियंस मन वादी इट मत मिथन पहलट आव बला पुलवा मैंने मे वे रेडीमेड टेम्पलेट्स की मिथन अब दीला तीन मिथन तीन फेस मास्क टेम्पलेट इट पास मेकअप टेम्पलेट इट मत फेस डेकोरेशन टेम्पलेट मैंने मे वे टेम्पलेट्स की तीन अब उन्ना पुलवा अब प्रोजेक्ट मे टेम्पलेट पटांग अभी इसरा बल मैं टेम्पलेट ओपन कर लोद मे हदला तीन की अब अवसर में टेम्पलेट तीन दीवा टेम्पलेट तीन दीवा अब बिल्ड कर पुलवा बिंदु इंदा इत मे वीडियो की मैं पावचिकरने ब्लैंक प्रोजेक्ट का कहीं सब मैंने मैं एक पार क्लिक करना उन्होंने दंतम अपे एक्चुअल सॉफ्टवेयर का ओपन मेने ओपन मैं अलगे एह एक पार्टी मैंने मैंने दुकान पे तीन सिम्युलेटर मिगता मई स्पार्क स्टूडियो सॉफ्टवेयर के सिम्युलेटर का वेन्नी इतनी मैं सिम्युलेटर का पावचिकरण अभी अदा फेस फिल्टर्स AR इफेक्ट्स अभी रियल टाइम टेस्ट कर बलागण तमई मे सिम्युलेटर का पावचिकरण मैं सिम्युलेटर की अभी दिनगण दिवल्ट तीन मुलिम मैं डोकर तीन पुलवा मैंने बटन का क्लीक कर लाइक अंडोकर अंडोकर होना तक मेक मे वे प्लेस करना ये मे सेकंड मोनीटर का तीन सेकंड मोनीटर मैं दागना पुलवा मैं तम डोकर पुलवा इट पास मैं रीसाइज करना पुलवा मैंने मैं कोने का अल मे ड्रैग कलर रीसाइज करना पुलवा ये मैंने मे बटन का क्लीक कर लगे मेक हॉरिजॉन्टल विधि हदागना पुलवा हेमन आयत मैं क्लीक कर लाइक अपने वर्टिकल विधि हदागना पुलवा इट मतलब मिथन तीन मैं मे बटन क्लीक कर लट मेकि पावचिकर तीन डिवैस वेस्कर पुलवा मिथन iOS डिवैस तीन इवे मैं Android डिवैस दिखम तीन दिला मैं पावचिकर iPhone 13 Pro डिवैस अवसर मैंने डिवैस दागना पुलवा हेमन Android डिवैस तीन मे वे मिथन आवश्यक दागना पुलवा इट मतर मिथन तीन मत टा सिम्युलेट कर टच इनपुट सिम्युलेट कर समारोह इतना मैंने क्लिक करा टच इनपुट मिथन दिना पुलवा मम्मी का बहु मिथन मे सिम्युलेट ऑर्बिट की दागान इवगंतम मेकि पीना मे वे मे लेडी की गेस्ट तीना मैंने मे वे वीडियो का प्ले विना मैंने मिथन तीन कैमरा बटन क्लिक कर ला मट पुल मेक इनकना मे वे विनास्कर मे वे एक मे वेम करगन मैंने वंपे तीन उड़ तीन मैंने मैंने टूल बैग तीन मैंने मे बटन मे कैमरा ऐकन क्लीक कर ला मे वे मे वे करगन पुल हर अभी वालों मेहमे मे मेकने मे वे मे गेस्ट दी इधं अभी हदने फेस फिल्टर्स तम हदन मतलब AR फिल्टर्स हदन को अभी सिद्धवेन अभी हदन फिल्टर एक किनाट वेडकर विधि बलागन इतनी मित्र दीला तीन मे एक्कीने बस मैं तवा कि
ඊළඟ මේ වගේ ටිකක් dark skin එකක් තියෙන කෙනෙක් ඉන්නවා සහ එයාගේ කොණ්ඩෙ ටිකක් දිගයි ඒ වගේම මෙතන පිරිමි කෙනෙක් ඉන්නවා ටිකක් විතර රැවුල වවපු කෙනෙක් ඊට පස්සේ මෙතන ඉන්නවා තර සික් ජාතිකෙක් එයාගේ මේ වගේ කැප් එකක් තියෙනවා නැත්නම් හැට් එකක් තියෙනවා ඒ වගේම රැවුල ටිකක් එයා වැඩිපුර වවලා තියෙන්නේ ඊට අමතරව තව කෙනෙක් ඉන්නවා මෙයා කන්නාඩි දෙකක් දාලා තියෙන්නේ ඉතින් මෙන්න මේ වගේ ඔයාලට තේරෙනවා ඉතින් මේගොල්ලන් එක එක රටවල් වල අය ඒ වගේම මෙයාලගේ හෙයා ස්ටයිල් එක වෙනස්. ඒ වගේම සමහරට මෙයාලගේ ස්කින් ටෝන් එක වෙනස්. එක එක විදිහේ. ඉතින් අපි හදන සමහර අපි හිතමු උදාහරණයක් අපි හදනවා මේකප් ෆිල්ටර් එකක් කියලා. ඉතින් අපි මෙයාට හදන මෙයාව ටාගට් කරලා නැත්නම් මෙයාව මේ විදිහට තියාගෙන හදන මේකප් ෆිල්ටර් එක සමහරට මේ වගේ ඩාර්ක් ටෝන් එකක ස්කින් එකේ තියෙන කෙනෙක්ට හරියට බඩ කරන්න නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මේ විදිහට මේ එක එක අයව දීලා තියෙන්නේ. අපිට මේ හැමෝටම ඇප්ලයි කරලා බලන්න පුළුවන් අපි හදන ෆේස් ෆිල්ටර් එක කොහොමද වැඩ කරන්නේ එක එක කෙනාට කියන එක. ඒ වගේම තමයි මෙතන වැදගත්ම දේ අපිට පුළුවන් මෙයාලගේ ගෙස්චර්ස් නෙමෙයි අපිට පුළුවන් අපේම ඕන් ගෙස්චර්ස් දෙන්නත් පුළුවන්. මෙතන උඩ තියෙනවා මගේ ඩිවයිස් එකේ තියෙන නැත්නම් මගේ මැක් එකේ තියෙන කැමරාස් දෙක මට පුළුවන් මෙන්න මෙතෙන්දී මගේ කැමරා එකක් සිලෙක්ට් කරලා දෙන්න. එතකොට මෙන්න මේ විදිහට මගේ කැමරා එකේ ෆීඩ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මට පුළුවන් හරියම පහසුවෙන් මට අවශ්‍ය ඕනම ගෙස්චර් එකක් මේ විදිහට දීලා ටෙස්ට් කරලා බලන්න පුළුවන්. අතන අර මේගොල්ලන්ගේ නැති ගෙස්චර්ස් අවශ්‍ය ඕනම ගෙස්චර් එකක් දීලා මේකට ලම් වෙලා ඈත් වෙලා මේ විදිහට මේක ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මේ විදිහට අපිට අපේම ගෙස්චර්ස් පාවිච්චි කරන්න ක්‍රමයකුත් දීලා තියෙන්නේ. මේක අපිට සෑහෙන ප්‍රයෝජනවත් වෙනවා. හරි. ඊළඟට මේක සිමුලේටර් එක ගැන ඔයාලා මේ දේවල් ටික දැනගත්තා නම් ඇති තව දේවල් තියෙනවා අපිට පස්සේ ඒවා ගැන කතා කරන්න පුළුවන්. ඒ වගේ මේ වෙලාවේ අපේ ඩිවයිස් එකේ එහෙම නැත්නම් අපි මේක ෆෝන් එකක් කියලා හිතුවොත් අපේ ෆෝන් එකේ ෆ්‍රන්ට් කැමරා එක තමයි ඕපන් කරලා තියෙන්නේ. අපිට ඒක බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පහල තියෙනවා කැමරා එක ෆ්‍රන්ට් කැමරා එක තමයි තියෙන්නේ. ඉතින් මට ඕන මෙන්න මෙතන ක්ලික් කරලා කැමරා එක මේ වගේ බෑක් කැමරා එකට ස්විච් කරගන්න පුළුවන්. රයිට් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මම අපෝ ෆ්‍රන්ට් කැමරා එක දාගත්තා. අපි බලමු මේවා පාවිච්චි කරන්නේ කොහොමද කියන එක. ඊළඟට මෙන්න මේ ලොකු ඒරියා එකක තියෙන මේක තමයි අපේ 3D view port එක. ඉතින් අපි ගේම් එන්ජින්ස් එහෙම පාවිච්චි කරන අය විදිහට දන්නවා මේක තමයි අපේ මේ view port එක. මෙතන තමයි අපි මේ ෆිල්ටර් එක නැත්නම් අපේ මේ world එකක් විදිහට අපිට 3D world එකක් තියෙන. මෙතන තමයි අපි හදන ෆිල්ටර් එක build කරන තැන. මෙතන වල පේනවා ඇති මෙතන තව වීඩියෝ එකක් play වෙනවා. මේ මම කතා කරන එක මගේ video feed එක මෙතනත් දකින්න තියෙනවා. අපි මේක තව ටිකක් උනන්දුවෙන් බැලුවොත් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ වගේ රෙක්ටැන්ගල් එකක්. ඉතින් මෙන්න මේක තමයි අපේ ස්මාර්ට් ෆෝන් එක නැත්නම් අපේ ඩිවයිස් එක වෙන්නේ ෆෝන් එක. ඒ වගේ මේ උඩම තියෙන දේ තමයි මෙන්න මෙතන තියෙනවා අපේ ඩිවයිස් එකේ කැමරා එක. කැමරා එක. ඒ වගේ මෙන්න මේ විවිං ඇන්ගල් එක තියෙනවනේ. මම මෙන්න මේ විදිහට තියන්න. ඔයාලා වෙනද මෙන්න මේ කැමරා එකේ විවිං ඇන්ගල් එක තියෙනවා මෙන්න මේ විදිහට ගිහිල්ලා. නැත්නම් මේකට ෆ්‍රස්ටම් එක කියලා කිව්වොත් වැරදි නැහැ. ඉතින් මේ ෆ්‍රස්ටම් එක නැත්නම් මේ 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 ඒරියා එකේ තියෙන්නේ මේ කැමරා එකට පේන දේ තමයි තියෙන්නේ. ඉතින් අපි දැන් ගොඩක් වෙලාවට අපි ෆිල්ටර් එක ඇදුවාට පස්සේ අපි කැමරා එක මේ විදිහට අල්ලලා අපි ඒක සෙල්ෆි එකක් විදිහට නැත්නම් එහෙම ෆොටෝස් ගන්න එක වගේ දේවල් කරන්නේ. ඉතින් අන්න ඒ වගේ වෙලාවට මේ කැමරා එකට පේන දේ තමයි අතරම මේ සිමුලේටර් එකට මේ විදිහට රෙන්ඩර් කරලා දීලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මෙතෙන්දී අර අපි Unity engine එකේ Unreal engine එකේ පාවිච්චි කරනවා වගේ මේකට අවශ්‍ය විදිහට assets නැත්තම් objects එකතු කර කර අපේ filter එක build කරන්න පුළුවන්. ඉතින් 3D viewport එක ගැන ඔය දේවල් ටික දැනගත්තා නම් ඇති. ඊට අමතරව මෙතන තියෙනවා තව tools කිහිපයක්. මෙතන තියෙනවා move tool එක, ඊට පස්සේ rotate tool එක, scale tool එක සහ මෙතන local සහ pivot ඔය වගේ දේවල් කිහිපයක් තියෙනවා. අපිට මේවා ගැන පස්සේ කතා කරන්න පුළුවන්. ඊට අමතරව මෙතනදී menu එකකුත් තියෙනවා අපිට අවශ්‍ය විදිහට මේ වගේ मेके देवल की देवल पस्से कथा कर पुलवा हर ईलंगट मेतन पहलती मेतन मे 3D व्यू पोर्ट के मेन मे वगे मे गिज्मो मेक द्री डी सॉफ्टवेयर हेमक वगे तीन मेन मे वगे रपड़ती अवश्य दिशा टीका गेस्ट नाद मे मे गिज्मो गेस्ट मे गिज्मो दगन तीन मेन मे दीट ईट मतलब मेतन मे मेतन मे ग्रिडे वाल पैन दीन स्पेस इनक तीन सेंटीमीटर्स सीयकर्थम मे ग्रिडे ස්පේසින් එක තියෙන. හරි. ඔය දේවල් ටික දැනගත්තා නම් ඇති 3D view port එක ගැන. ඊට පස්සේ ඊළඟට මෙතන මේ වම් පැත්තේ පහලින් තියෙන අපිට assets panel එක නැත්නම් assets window එක. මෙතන තමයි අපේ project එකට නැත්නම් අපේ field එකට අවශ්‍ය වෙන assets අපි import කරලා store කරගන්න දේවල් අපි store කරගන්න මෙන්න මෙතන තමයි. ඉතින් අපිට පුළුවන් අපි හදාගත්ත 3D models එහෙම නැත්නම් textures, audio files මෙන්න මේ වගේ දේවල් import කරගන්න දෙමට පුළුවන් මෙන්න මෙතන click කරලා මගේ device එකේ තියෙන මොනවා හරි දේවල් තියෙනවා නම් මට import කරගන්න පුළුවන් assets අවශ්‍ය වන asset එකක්. එහෙම නැත්නම් මෙතන තියෙනවා අපිට meta එකෙන් දීලා තියෙනවා මෙන්න මේ වගේ AR library එකක්. මේක click කරලා අපිට පුළුවන් AR library එක මේ වගේ open කරගන්න. මෙතන තියෙනවා ගොඩක්
තියෙනවා 3D objects තියෙනවා ඊට පස්සේ ඊළඟට music සහ sound effects තියෙනවා ඊළඟට patch assets කියන්නේ මොනවද කියන එක මම පස්සේ explain කරන්න ඊට පස්සේ textures blocks මේ වගේ ගොඩක් දේවල් තියෙනවා ඔයාලට අවශ්‍ය නම් මෙන්න මෙතන තියෙන මේ plus button එක click කරලත් මේක open කරගන්න පුළුවන් මෙතන තියෙනවා AR library එකේ search කරලා ගන්න පුළුවන් දේවල් ඊට අමතරව මෙතනින් ඕන නම් material එක create කරගන්න පුළුවන් textures ඊට පස්සේ timeline ඔය වගේ දේවල් ටිකක් තියෙනවා අපි මේවා වැඩ කරගෙන යනකොට බලමු කොහොමද මේ වගේ ප්‍රයෝජනයට ගන්න කියන එක මම මෙතනදී AR library එක open කරලා එනවා මෙන්න මේ blocks කියන section එකට මෙන්න මේකට මේකට ආවහම දිනවා මෙන්න මේ වගේ ready made blocks ඉතින් මේ block එකක් කියන්නේ මොකක්ද කියන එක මම පස්සේ explain කරන්න මොකද්ද මේ block එකක් කියන්නේ සහ මේකෙන් කරන දේවල් මොනවද කියන එක මේ blocks වලට ආවට පස්සේ මම එනවා මෙතන මෙන්න මේ view all කියන මෙන්න මේක ආවට පස්සේ මෙතන පහළට ආවට පස්සේ මම බලා ගන්න පුළුවන් එක එක blocks ගොඩක් තියෙනවා මෙතනදී අපි තව ටිකක් පහළට එමු right මෙන්න මේව ආවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා blocks වර්ග මෙතන තියෙනවා makeup block එක තියෙනවා ඊට පස්සේ තියෙනවා eyelashes block එක තියෙනවා ඊට අමතරව eye color block එක තියෙනවා මම මෙතනින් තෝරගන්නවා දැනට මෙන්න මේ eye color කියන block එක මේක තෝරගත්තට පස්සේ මට පුළුවන් මෙන්න මෙතන තියෙන import free කියන button එක click කරන්න මෙන්න මේක click කරලා පස්සේ මේක download වෙලා අපේ project එකට මෙන්න මේ විදිහට import වෙනවා වල බලා ගන්න පුළුවන් ඊට පස්සේ මම මේක close කරනවා right දැන් ඔයාලා බලනවා AR library සහ අර import කියන button දෙකම missing වෙලා තියෙන එක පේන නැහැ අපිට ආයෙත් අවශ්‍ය නම් පුළුවන් මෙන්න මෙතන plus button එක click කරලා මෙතනදී assets import කරගන්න ඒ වගේම AR library එක search කරන්න මෙන්න මේ වගේ දේවල් කරන්න පුළුවන් හරි ඊට පස්සේ ඊළඟට මම කරන දේ තමයි මේ eye color කියන මෙන්න මේ block එක මේ block එක අරගෙන මේක මම click කරලා drag කරලා drop කරගන්න මෙන්න මේ scene panel එකට මෙන්න මේක තමයි scene panel එක ඔන්න දැන් එක මම මෙතන දාගත්තට පස්සේ මේ asset එක දැන් එක object එකක් මෙතනදී ඔයාලා පේනවා මෙන්න මේ අපේ device එක තියෙනවා ඊට පස්සේ ඊළඟට camera එක focal distance මෙහෙම තියෙනවා මේ focal distance කියන එක ඇතුලේ child කෙනෙක් විදිහට මම දාගත්ත මෙන්න මේ eye color කියන block එක දැන් මෙතන දකින්න තියෙනවා මේක දාගත්තට පස්සේ ඔයාලට notice වුණා නම් ඔයාලට පේනද මගේ S2ේ කලර් එක මම දන්න හැට පේනවද කියලා ඔයාලට මගේ eye color එක දැන් වෙනස් වෙලා තියෙනවා මම තව ටිකක් ලම් වෙලා පෙන්නන්න මෙන්න මේ විදිහට eye color එක වෙනස් වෙලා තියෙන දම් පාට මෙන්න මේ වගේ කලර් එකක් ඇවිත් තියෙනවා මම ටිකක් S2 ලොකු කරලා පෙන්නන්න මෙන්න මේ වගේ දම් පාට කලර් එකක් තමයි තියෙන්නේ මේ වගේ මේ purple කලර් එකක් දැන් ඇවිල්ලා තියෙනවා මේ විදිහට ඔයාලා පේනවා ඇති කියලා හිතනවා right ඔය විදිහට නම් මේ eye color blocking කරන්න ඕන ඔය වැඩේ තමයි ඉතින් අපි මේක දැන් මේ වගේ අපි හදාගත්ත ඇසෙට් එකක් අපේ ප්‍රොජෙක්ට් එකට යූස් කරනවා නම් අපි අනිවාර්යයෙන්ම මේ සීන් එකට ඇඩ් කරගන්න ඕන. සීන් එකට ඇඩ් කරගත්තට පස්සේ තමයි අපේ ෆිල්ටර් එකට ඒක ඇප්ලයි වෙන්නේ. ඒ වගේම ඔයාලා පේනවා මෙන්න මෙතන නිකන් මේ නිකන් හෙඩ් එකක් වගේ ඒරිය එකක් පේනවා. අපි මේව ගැන පස්සේ කතා කරමු. කොහොම හරි මේ eye color කියන બ્લોක් එක මම දැන් ඉම්පෝට් කරගත්තට පස්සේ මට පුළුවන් මෙයාව සිලෙක්ට් කරාම බලා ගන්න මෙන්න මේ දකුණු පැත්තේ දිනවා එයාගේ ඩීටේල්ස් ටික. නැත්තම් එයාගේ එක එක ප්‍රොපර්ටිස් මට වෙනස් කරන්න පුළුවන් අපි මේ පැනල් එකට කියනවා ඉන්ස්පෙක්ට් එක කියලා මේ ඉන්ස්පෙක්ට් එක පාවිච්චි කරලා මම සිලෙක්ට් කරන ඔබ්ජෙක්ට් එකක එහෙම නැත්තම් ඇසෙට් එකක එක එක පැරමීටර්ස් මට වෙනස් කරගන්න පුළුවන් ඉතින් මම eye color කියන එක මේ වගේ සිලෙක්ට් කරොත් එයාගේ දේවල් තමයි මෙතන දකින්න තියෙන ඒ ඩීටේල්ස් මට මේවා වෙනස් කරගන්න පුළුවන් උදාහරණයක් විදිහට මෙයාගේ දින දැන් මෙයාගේ විසිබිලිටි එක මට පුළුවන් මේක ඔන් කරලා තියෙන්නේ මම මේක ඕෆ් කරත් ඔයාලා බලා ගන්න පුළුවන් ඔන්න දැන් අර මගේ සාමාන්‍ය eye color එකට සාමාන්‍ය මගේ ඇස් දෙක තියෙන විදිහ තියෙන මම මේක අපු enable කරොත් ආයතර purple color එක මෙන්න මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් මම මේක ඕෆ් කරලා පෙන්නන්න මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් ඊට අමතරව මෙයාගේ ට්‍රාන්ස්ෆෝම් එක දින පොසිෂන් එක ස්කේල් එක රොටේෂන් එක මෙන්න මේ වගේ දේවල් ඊට අමතරව මේ iris color එක මේවා වෙනස් කරගන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අර બ્લોක් එකක් අපි ගත්තේ මේ બ્લોක් එකේ මේ දේවල් ටික ඔක්කොම සෙටප් කරලා තියෙන්නේ. ඒක අර රෙඩිමේඩ් ටෙම්ප්ලේට් එකක් වගේ සෙටප් කරලා තියෙන්නේ. අපිට මුලින් ඉඳන් හදන්න ඕන නැහැ. හැබැයි අපිට අවශ්‍ය නම් මේ બ્લોක් එක මේ eye color બ્લોක් එක මුලින් ඉඳන් අපහු හදන්නත් පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ওই විදිහට ඉන්ස්පෙක්ටර් පැනල් එකෙන් අපිට බලා ගන්න පුළුවන් මේ සීන් එකට අපි ඇඩ් කරන දේවල් මොනවද කියන එක සහ යාළඟ පැරමීටර්ස් එක එක දේවල් වෙනස් කරන්න නැත්නම් අපිට ඒවා මැනියුලේට් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි අපිට සීන් වින්ඩෝ එකටත් නැත්නම් සීන් එකටත් මෙතනින් කෙලිම මෙන්න මේ ප්ලස් බටන් එක ක්ලික් කරලා ඇසෙට්ස් ඉම්පෝට් කරගන්න පුළුවන්. මම මෙතන ක්ලික් කරොත් මෙතන ගොඩක් තියෙනවා. අැතර මැසෙජ්ස් කියන්නේ මේවා අපි මේකට කියන ඔබ්ජෙක්ට් එකක් කියලා. ඔබ්ජෙක්ට්ස් ගොඩක් තියෙනවා ඉම්පෝට් කරගන්න පුළුවන් ඒවා. උදාහරණයක් අපි තුවොත් එහෙම මෙතන බලමු අපි 3D ඔබ්ජෙක්ට් තියෙනවා. ඊට පස්සේ ෆේස් මෙෂ් එකක් තියෙනවා මට පුළුවන් ෆේස් මෙෂ් එකක් අපි ඇඩ් කරලා බලමු. මම මේක ඉන්සර්ට් කරලා පස්සේ මෙන්න මේ වගේ ෆේස් මෙෂ් එකක් තමයි තියෙන්නේ. මේක මේ වෙලාවේ වැඩ කරන්නේ නැහැ. ඒකට හේතුව මේකෙදි මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. මෙයාලගේ මේ ඕඩ් එකේ වෙනස්කමක් තියෙනවා. මම මේක පස්සේ පෙන්නන්නම්. ඔයාලට කොහොමද මේක
වැඩ කරන්න කියන එක. මොකද මේ අයිකල එක උඩින් තියෙන නිසා මේක මම අයිකල එක පොඩි වෙලාවකට මම මේක delete කරන්නම්. මට පුළුවන් මෙතෙන්දී මේක උඩ right click කරලා මෙයාල වුණ rename කරන්න delete කරන්න මේ වගේ දේවල් කරන්න මම මේක delete කරනවා. delete කරලා පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් face tracker එක එක්ක ඊට පස්සේ face mesh එක මෙන්න මේ වගේ apply වෙලා වැඩ කරන විදිය. මෙතන අර වැඩ කරන්න නැති වෙන්න හේතුව අයිකල එකත් එක්කම මේක වැඩ කරන්න නැති වෙන්න හේතුව මෙයාලගේ මේ තියෙන order එක නැත්තම් පිළිවෙලත් එක්ක පොඩි වෙනස් වීම් කිහිපයක් තියෙනවා. අපි තාම මේ ගැන දන්නේ නැති නිසා අපි ඉස්සරහට මේ ගැන කතා කරමු. ඉගෙන ගමු කොහොමද එතනදී ඒ order එක හදාගන්නේ මුලින්ම තියෙනවා මොකක්ද? නැත්නම් එතන තියෙන order එකේ මුලින්ම තියෙන එක මොකක්ද? render වෙන්නේ මොකක්ද මුලින්ම? මෙන්න මේ වගේ දේවල් ටිකක් තියෙනවා අපිට දැනගන්න ඕන දේවල්. ඉතින් මෙතනදී මේ checkerboard එක මේ වගේ මේ checkerboard එකක් ඇවිත් තියෙන හේතුව තමයි මේකට material එකක් නැති නිසා. ඉතින් අපිට පුළුවන් මේ face mesh එක select වුණාට select කරාට පස්සේ inspector panel එකට ඇවිල්ලා මෙයාගේ මෙන්න මෙතනදී මේ material එක click කරන මෙතනදී ඔන්න මේ වගේ. එතකොට මෙන්න මේ වගේ material එකක් එකට apply වෙනවා. ඒ වගේ මෙතනදී materials කියලා අලුතෙන් මෙන්න මේ වගේ फोलडे खेदा तीन फोलडे अभी हेदा मेटीरियल तीन मेटीरियल कलर वेन करेंगे दीवल करीन मे दीवल पस्े कथा करम इधी मम्मी डिलीट कर राइट क्लिक कर डिलीट मैं डुप्लीकेट कर पैच का क्रिएट कर पैच कीलिए अभी मेक मे कोड करें पैच पावित कर नोट बेस्ड सिस्टम विजुअल स्क्रिप्टिंग पावचिक पैच कक्की पैच एडिट दिन पैच पैच सदागण अवश्य मेकानिक सदागण अभी पस कथाकर डिलीट कर इट पे मे वन पेलवरी तब टूल बाकी मेतन पब्ली करना फील टेक सह टेस्ट करना मैंने मे वे दीवाल अवश्य दीवाल सह तब तब दीवाल पस्य कथाकर अवश्यता तीन विदिट इवागे मिथन तीन पब्ली करना बटन पब्ली बटन क्लिक कर प्रोजेक्ट पब्ली करना पड़वा इत पब्ली करना कल बलो दीवाल तीन पड़वा एवं इसहाट कथाकर ඉතින් ඔන්න ඔය දේවල් තමයි මේ Spark Studio software එක ගැන ඔයාලා දැනගන්න ඕන බේසික්ම දේවල් ටික. මේ ටික දැනගත්තා නම් අපිට පුළුවන් ඊළඟ වීඩියෝ එකේ ඉඳලා වැඩ ටික පටන් ගන්න. අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳන් බලමු කොහොමද face filters develop කරන්න කියන එක මේ Spark Studio software එක පාවිච්චි කරලා Instagram එකට සහ Facebook එකට. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙමු. හැමෝටම සුබ දවසක්.